අනුන්ගේ ගීත ගයනු වෙනුවට Tamanගේම වන ස්වතන්ත්‍ර මාර්ගයකට ආරම්භයේදීම ප්‍රවේශ කරවන්න දරන උත්සාහයක්. මම ඔබට ආරාධනා කරනවා ලංකාව පුරාවෙන්ම අප වෙත ආපු එහෙම දරුවන්ගේ මෙන්න මේ ගීත කිහිපේ කොටස් කිහිපේ අහන්න කියලා. ඔබට තේරෙවි මේ දරුවන්ගේ හැකියාව කොයිතරම් ප්‍රබලද අපි නියමාකාරයට සකස් කරලා ගත්තොත්. රස කර කර පෙර බුදින ගිරවෙකු වාගේ සැලලිනිය සුභාෂිතය කටපාඩම් කරනවා මම කවියක් නෑර කටුමැටි කෙපැලේ මහරජ මැදුරේ වැටුණු කඳුළු බිඳු දිවැස දකින සඳ පිහතේ පොළෙන් ලය සතුට බෙදාලු බුදු හිමි ළඟ තුන් සිත පැදේ දියවා තේරුම් ගන්න පැහැත්නම් සිරිලක් මවගේ මුහුදු මෙවුල් දම කවියක් ඉර වැටෙනා විට අවරගිරෙන් මුහුදු මෙවුල් දම කවියක් ඔය දවසට හිතෙනවා අම්මේ ඔය හඳ අම්මා දෙවිවරු මිහි මතට ඇවිත් විමන් වලින් දැස ගුරුතරු වී පායනවා අඳුරු අහස් කුසේ නමස්කාර වේවා ඒ ගුරුතරු යායට සමිඳු පාමුල මේ පහන්සිල බෙතින් දල්වන්නම් මගේ හදවතේ සදානු නිමින පහනක් දල්වන්න පුදු සාදු පන්සලේ බුදු මැදුර පිරියත සිතුවමින් කළ ජාතක කතාවක ජීවමානව දැකගතිමි මම පරපුරක් සතු සිනිඳු හදවත පරපුරක් සතු සිනිඳු හදවත දතර වරම් දෙවි රජුණු දෙදන නමාගෙන රන්මැලි මහ සෑකොත් මග නලල හොවාලන දන්නවාද යාළුවනේ රන් දෙරණක් ගැන දන්නවාද යාළුවනේ රන් දෙරණක් ගැන ඉර කරුණා කරන්න පෙර අරුණු දේශන සිරි සමනොල ගිර වඳින්න දෙවිවරු යන එන දන්නවාද යාළුවනේ රන් දෙරණක් ගැන හිතන්නකෝ යාළුවනේ තනිව ඉන්න අකුරක කිසි බලයක් නැහනේ වචන වෙලා වැකියක් වී එකතු වෙන්න ඕනේ බැන බැන ඉන්නේ නැතුව පැන පැන වැඩ කරන්න යන යන තැන බබලෙන්නේ එහෙම මිනිස්සු අන්න එහෙම මිනිස්සු බලවත්කම ධනවත්කම නොවේවත්කම ගුණවත්කම නැනවත්කම අපේවත්කම මිනිසත්කම සිල්පදයක් වගේ රැක්කම කරුබෝමන් කරයි අපට ලොවේ ඔක්කොම රුවන් විදුලි අන්තරයෙන් පිරිත් අසාගෙන අලු බෝවිටියන කන්දෙන් ලහිරු උදාවන අත්තම්මගේ සුවඳ තියන මගේ සොඳුරු ගම අකින්න ඇත්තම්
අම්මේ හරි ආසයි මම දකින්න ඇත්තම් අම්මේ හරි ආසයි මම මල් වලට නයයි අපි ගහ කොළට නයයි ඇල දොලට නයයි අපි විහඟුන්ට නයයි මල් වලට නයයි අපි ගහ කොළට නයයි ඇල දොලට නයයි අපි විහඟුන්ට නයයි සම්මානිට නම් පුළුවන් ගේ මිදුලේ පොල්ලත්තේ රටවියන්න අනේ අම්මේ මං කොහොමද එහෙම කරන්නේ අපිට මිදුලක් නැහැනේ මහවැනු බැඳ බත බුලතින් මගේ රට සරු කළ පෙර රජවරු නිදාඉන්න මේ මව්බිම මත මලකටවත් පිපෙන්න බැහැ පෙර පිනකින් මිස අපි කුල්ලක් වගේ වෙමුද පෙනේරයක් වගේ වෙමුද කියන්න නංගි කියන්න නංගි මට තේරෙන්නේ නෑ අයියන්ඩේ මට තේරුම කියන්න අයියේ කන්ද උඩින් හඳ පායන ලස්සන මගේ ගම දකින්න එනවා සිහිනෙන් පෝයදාට මම කළුගල් නැගේ සවියෙන් බිඳ වැටුණාට මලක් නේද අම්මා අපි දෙන්නාට කඳුළුද පඳුරු ලෙස දෙන්නේ දුන් දෙට නින් අඟලකට නොබනින් අපේ අම්මාට මේ අසිරිමත් වීණාවේ සියුම් ස්වර අතරේ ලොවේ මිහිරිම විහග ගීතය ඔබේ සවනත වැකේවේ යන්න නොනැවතී සංගීත යාත්‍රාවේ මල් මත තවරන මුදු මිලකින් ඩිංගක් ඉතිරිවත් නම් අනේ මගේ පුංචි සිතේ තවරා යන්න මං ආසයි මලක් වෙලා සිනා නගන්න විසල් පුරවර මහා මගහස අධිකයේ තුන් මන්සලේ කැඩුණු මිරි වැඩි මසා යැපෙනා දෙපා හිමි වූ සොහොයුරේ දෙපා හිමි වූ සොහොයුරේ සංගීතයේ ස්වර සප්තකය පියමෙන දුවේ මේ යන්නේ වන්දනා ගමනක් කවරදාකද කොතැනකද ගමනාන්තය ඒ වන්දනා ගමනේ සසර ඉම දෝ